ඔයාට කවුරු හරි කිව්වොත් ඔයා ජීවිතේ වැඩියෙන්ම අහපු, ඔයා වැඩියෙන්ම දන්න වචන 10ක් ලියන්න කියලා. ඔයා අනිවාර්යයෙන්ම ඒ වචන 10 ඇතුළත love කියන වචනය ඇතුළත් කරනවා. ඉතින් මොකක්ද මේ love කියලා කියන්නේ? love කියන්නේ මිනිස්සෙට කරන ආදරය විතරක්ම නෙමෙයි. මිනිස්සේ කෙරෙහි ඇතිවෙන තද කැමැත්ත, එහෙම නැත්නම් ආදරය, ඒ වගේම මොකක් හරි දෙයකට, මොකක් හරි සංකල්පයකට අපි ඇති කරගන්න තද බල කැමැත්ත, එහෙම නැත්නම් ආසාව තමයි love කියලා කියන්නේ. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්නේ love කියන වචනය පාවිච්චි කරලා අපි කොහොමද ඉංග්‍රීසි කතා කරන්න කියලා. ඉතින් මම උදාහරණ 20ක් අරන් ඇවිල්ලා තියෙනවා. ඒ උදාහරණ 20 සිංහල තේරුමත් එක්කම තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකත් එක්ක ඉවර වෙනකම් බැලුවොත් ඔයාට ඒ වාක්‍ය 20 ජීවිතයට එකතු කරගන්න පුළුවන් වෙයි. So, I'm in love. ඉතින් මම ඉන්නේ ආදරෙන්. So, I'm in love. I had fallen out of love with him. මම ඔහු සමග ආදරෙන් බැඳුණා. I had fallen out of love with him. I have a sad love story. මට තියෙනවා දුක්බර ආදර කතාවක්. I have a sad love story. I would love to let it go. මම හුඟක් කැමති ඒකට, එහෙම නැත්නම් ඒ දේට යන්න දෙන්න. I would love to let it go. You are the love, the light and the hope. ඔබයි ආදරය, ආලෝකය සහ බලාපොරොත්තුව. You are the love, the light and the hope. I love my family and I want to go back. මම මගේ පවුලට ආදරෙයි. මට ආපහු යන්න ඕනේ. I love my family and I want to go back. I swear to God, I love you so much. මම දෙවියන්ට දිව්රනවා. මං ඔයාට ගොඩාක් ආදරෙයි. I swear to God, I love you so much. I love my work and I love what I do. මම මගේ රැකියාවට කැමතියි. වගේම මම කරන දේටත් හුඟක් ආසයි. I love my work and I love what I do. You pretended to be in love with me. ඔයා මට ආදරේ වගේ පෙන්නුවා. You pretended to be in love with me. But your kids are going to love it. නමුත් ඔයාගේ ළමයින් ඒකට හුඟක් කැමති වෙයි. But your kids are going to love it. I love the way they always do this. මම හුඟක් කැමති හැම වෙලාවෙම එයාලා මේක කරන විදිහට. I love the way they always do this. I will love you for the rest of my life. මම ජීවිතේ ඉතුරු කාලයම ඔයාට ආදරේ කරයි. I will love you for the rest of my life. How can I not love a man like that? මම කොහොමද ඒ වගේ මිනිසෙක්ට ආදරේ නොකර ඉන්නේ? How can I not allow man like that? I love your laughter. මම ඔයාගේ හිනාවට කැමතියි. I love your laughter. I love reading the science. මම විද්‍යාව ගැන කියවන්න කැමතියි. I love reading the science. That is why I love candy. ඒක නිසා තමයි මම නුවරට කැමති. That is why I love candy. I like your definition of love. මම කැමති ඔයාගේ ආදරය ගැන තියෙන හඳුනා ගැනීමට. I like your definition of love. Many people would love to live here. හුඟක් මිනිස්සු මෙහෙ ජීවත් වෙන්න මාරම කැමති. Many people would love to live here. And I would love to change it. ඒ වගේම මම හුඟක් කැමති
ඒක වෙනස් කරන්න. And I would love to change it. I've only ever loved one man. මම හැමදාම ආදරය කළේ එක මනුස්සයෙක්ට විතරයි. I've only ever loved one man. හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝස් ඔයාලගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න කැමති නම් පහළ තියෙන ෂෙයා බටන් එක ඔබලා ඔයාගේ සෝෂල් මීඩියා වලින් හැම යාළුවෙක්ටම ෂෙයා කරන්න. channel එකේ දිගටම වීඩියෝස් බලන්න කැමති නම් තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන subscribe බටන් එක ක්ලික් කරලා bell icon එක all කරගන්න. එහෙම කළොත් ඔයාට පුළුවන් මම අප්ලෝඩ් කරන වීඩියෝස් වල නොටිෆිකේෂන් එක ඔයා ළඟටම ගෙන්ව ගන්න. එහෙනම් මිත්‍රවරුනි, අදට ගිහින් එන්නම්. හැමෝටම good luck, හැමෝටම goodbye.